Okay, now hold up. Let me get something right off my chest. I've been meaning to read into it, time to put it to rest. Is it stress? සුබ දවසක් වේවා මගේ යාළු සීලු දෙනාටම. අද වීඩියෝ එක මම ගෙනල්ලා තින්නේ Bluetooth MP3 kit වර්ග කීපයක් ගැන. හැම Bluetooth kit එකක්ම ගත්තාම ඒවා amplifier සහිත Bluetooth MP3 තමයි තියෙන්නේ. ඉතින් අපි එකින් එකට ඒ ගැන විස්තර කතා කරමු. මුලින්ම මම කතා කරනවා මෙන්න මේ පොඩි Bluetooth module එක ගැන. මේක amplifier මුකුත් නැති Bluetooth kit එකක්. මේකේ Bluetooth MP3 FM USB ඔක්කොම support කරනවා. ඒ වගේම මේකට remote එකකුත් එන්නේ නැහැ. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ wire set එකකුත් මේකට ලැබෙනවා. මෙන්න මේ රතු පාට connector එකට තමයි power supply දෙන්න දෙන්නේ. මේක සාමාන්‍යයෙන් power supply එක volt 12ක් තමයි මේකට power supply දෙන්න ඕනේ. input සහ output විදිහට connector දෙකක් තියෙනවා. input එකට සාමාන්‍යයෙන් අපි මොන හරි player එකක් පාවිච්චි කරනවා නම් ඒකට wire එකක් set කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒකල මොන හරි player එකකට නැත්නම් mic එකට වගේ දෙන්න පුළුවන්. ඒ වගේම output එක ගත්තාම මෙතෙන් සම්බන්ධ කරන්න තියෙන්නේ. මේකේ out එක left සහ right විදිහට amp එකකට දීලා අපිට මේකේ sound එක අහන්න පුළුවන්. ඉතින් මේක හුඟක් car cassette එකකට වගේ ගොඩක් හොඳයි. මේක වහම පොඩි හුරුබුහුටි player එකක්. ඉතින් මේ හැම product එකකම link මම description එකේ දානවා. එතනින් ගිහලා ඔයගොල්ලන්ට මිලදී ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් අපි ඊළඟ player එක පැත්තට යමු. මෙන්න මේ player එක ගත්තාම මේකේ amp එකක් සහිත Bluetooth MP3 kit එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට මේ පැත්ත බැලුවාම බලා ගන්න පුළුවන් මෙන්න මේක තමයි amplifier එක. මේකේ volt 10ක output power එකක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට ඉස්සරහ බැලුවම බලා ගන්න පුළුවන් මෙතන on off switch එකක් තියෙනවා. මෙතන TF card slot එක තියෙනවා. ඒ වගේම mic එකක් තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය තමයි mic එකක් තියෙනවා. මේකේ එකෝ පහසුකමක් තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේකට mic එක සම්බන්ධ කරපු ගමන්ම auto මේකේ එකෝ එකත් එක්කම තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරලා කැරකුවේ සින්දුවක් වගේ කියන්න හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් මේකේ volt 10ක output power එකක් තියෙනවා. ඉතින් මේ පැත්ත ගත්තාම මෙතෙන් තමයි power supply දෙන්න තියෙන්නේ. මේකට volt 5යි දෙන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් අපිට මේ වගේ 18650 බැටරි එකකිමුත් මේකට power දෙන්න පුළුවන්. ඉතින් මේක සම්බන්ධ කරාම මේ USB එකෙන් ඔයගොල්ලන්ට මේ බැටරිය charge කරගැනීමේ හැකියාවක් තියෙන එක විශේෂයක් මේ player එකේ තියෙන ඒක. ඉතින් මේක ඉතා අඩු වියදමකින් හොඳටම සාමාන්‍යයෙන් හොඳ සද්දයක් තියෙන player එකක්. ඉතින් මම මේ වීඩියෝ එක අවසානයේ මේ හැම player එකකම sound quality ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් එක දෙයක් කියන්න ඕනේ. ඉතින් මේ camera mic එකෙන් sound quality ඒ විදිහටම ගන්න බෑ. මොකද සමහර වෙලාවට volume ගොඩක් වැඩි කරොත් ඔයගොල්ලන්ට නිකන් ගෝසාකාරී සද්දයක් එන්නේ. ඒ හින්දා මම එච්චර volume දාන්න නැතුව තමයි ඔයගොල්ලන්ට මේ හැම amp එකක්ම sound test කරලා පෙන්නන්නේ. එතන තමයි speakers දෙන්න තියෙන speaker output මේවා තියෙන්නේ. ඉතින් මේ speaker output එකට කෙලින්ම මේක සම්බන්ධ කරලා sound එක අහන්න පුළුවන්. ඔන්න ඔය වගේ speakers දෙක මේ විදිහට මම speaker දෙක සම්බන්ධ කරගත්තා. දැන් මම 18650 මේ වගේ බැටරියක් සම්බන්ධ කරනවා. ඉතින් මේකේ විශේෂත්වය තියෙන්නේ මෙතෙන් අපිට 18650 බැටරියක් මේ විදිහට සම්බන්ධ කරාම මේකට USB connection එකක් දීලා මේක charge කරගන්න පුළුවන්. හරි යාළුවනේ දැන් අපි මේකට mic එකක් set කරලා බලමු කොහොමද කියලා. testing 1 ඔයගලන්ට මම හිතන්නේ හොඳට ඇහෙන්නේ නැති. ඔය වගේ ඔයගලන්ට පුළුවන් සින්දුවක් කියන අතරුණත් ඔයගලන්ට පුළුවන් මේක පාවිච්චි කරන්න මේ වගේ. ඒ විදිහට තමයි මම volt 10 amplifier එකේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් එහෙනම් අපි අනික් amplifier එක වලට යමු. volt 120ක powerful amplifier එක සහිත Bluetooth MP3 kit එකක්. මේකෙත් TF card USB Bluetooth ඔක්කොම තියෙනවා. හැබැයි මේකේ microphone එකක් ගහන්න හැකියාවක් නැහැ. ඒ අරින්දනෙක් හැමදේම තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.
DC 8 ඉඳන් 24 වෙනකම් power supply එකක් දෙන්න පුළුවන්. උපරිම quality ගන්න අවශ්‍ය නම් volt 24ක් දෙන්න ඕන. volt 24ක ampere 5ක වගේ switch mode power supply එකක් පාවිච්චි කරන්න. ඉතින් මේකේ වගේම ඔයගොල්ලන්ට කාර් එකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. volt 12කින් උනත් මේක වැඩ කරන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. අඟල් 8ක් වෙනකන් වගේ ස්පීකර් එකට දාන්න පුළුවන් volt 12 වගේ දාලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට වඩා ලොකු ස්පීකර් පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් volt 24ක වෝල්ටේජ් එකක් දුන්නොත් තමයි හොඳ සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. XA92.28B කියන IC එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඉන්ටර්නෙට් එකෙන් IC data check කරලා බලලා මේකේ වොට් ගන්න බලා ගන්න පුළුවන්. මේකේ ගහලා තියෙන වොට් 128ක් විදිහට තියෙන. ඒ කියන්නේ එක පැත්තක වොට් 64 ගානේ amplifiers දෙකක්. ඒ කියන්නේ වොට් 128ක amplifier එකක් සහිත bluetooth kit එකක් මේක. මෙතෙන්ට power දෙන්න තියෙන්නේ. මේ දෙකට තමයි ස්පීකර් සම්බන්ධ කරන්න තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි යාළුවනේ මේ Bluetooth MP3 kit එක තියෙන්නේ. හරි යාළුවනේ එහෙනම් අපි මේ watt 120 amp එක කොහොමද කියලා බලමු. ඉතින් මම එකට volt 12 බැටරියෙන් තමයි power එක දෙන්නේ. මොකද මගේ ස්පීකර් පොඩි ස්පීකර් තියෙන්නේ. What's the problem? 'Cause I keep trying to figure it out. Oh no, oh no. Tell me, baby. මේක සුපිරිම සවුන්ඩ් එකක් තියෙන ඇම්ප් එකක්. හරි එහෙනම් අපි ඊළඟ ඇම්ප් එකට ගිහිල්ලා බලමු කොහොමද ඒකේ සද්ද කියලා. දැන් අපි මේ ඇම්ප් එකට යමු. මේ Bluetooth kit එක ගත්තාම මේකේ watt 150ක amplifier එකක් තියෙන Bluetooth MP3 kit එකක්. ඉතින් මේකට මේ වගේ හොඳ රිමෝට් එකක් හම්බ වෙනවා. සාමාන්‍ය ඔයගොල්ලන්ට හම්බ වෙන පෙත්ත වගේ පොඩි බැටරි දාන රිමෝට් එකක්. මේකට මේ වගේ හොඳ රිමෝට් එකක් හම්බ වෙනවා. මේවා තමයි wire connectors. ටිකක් කනෙක්ටර් ලොකුයි. මොකද මේකේ වොට් ගන්න වැඩ නිසා ටිකක් ලොකු wires දීලා තිනවා. ඉතින් මෙතන ගත්තාම මෙතෙන්ට තමයි power දෙන්න තින්නේ. සුදු පාට කනෙක්ටර් දෙක තමයි left සහ right speakers සම්බන්ධ කරන්න දීලා තින්නේ. ඉතින් මේකේ ගත්තාම මේකට power එක සාමාන්‍ය volt 12 ඉඳන් volt 24 වෙනකන් දීලා ඔයගලන්ට හොඳ sound එකක් ගන්න පුළුවන්. ඉතින් මේ පැත්ත ගත්තාම ඔයගලන්ට මුලින්ම මේ වගේ volume control එකක් බලා ගන්න පුළුවන්. මොකද අනික් Bluetooth kit එක ගත්තාම remote එකෙන් හරි මේ buttons වලින් හරි තමයි volume එක අඩු වැඩි කරන්න තියෙන්නේ. මේකේ කෙලින්ම මේ වගේ volume control එකක් දීලා තියෙනවා. ඒ වගේම මෙතන mic currenter එකක් තියෙනවා. mic එක සම්බන්ධ කරන්න පුළුවන්. මෙතනින් mic volume එක අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකත් හොඳ sound quality එක තියෙන Bluetooth MP3 kit එකක්. මේකෙත් මම product link එක description එකේ දාලා තිනවා. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. hello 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 ඔය යාළුවනේ මේකෙත් මේ විදිහට mic එකේ සම්බන්ධ කරන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලන්ට වෙනමම මේකේ mic volume එක අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. මේකෙත් හොඳ sound quality එකක් තියෙන. මේකේ තමයි හොඳම sound එක එන්නේ. ඉතින් අර කලින් පෙන්නමු watt 120 amp එකේ සද්දේ හොඳයි. නමුත් ඒකට වඩා සද්දේ මේකේ වැඩි. ඉතින් මම මේ amplifier දෙක මේකේ watt 120 එක සහ මේ watt 150 amp එක දෙකම check කරේ වෙන්න මේ volt 12 බැටරි. ඉතින් volt 12 මුත් හොඳ sound එකක් එනවා. ඉතින් වාහනයකට වගේ දානවා නම් volt 12 බැටරි එකකින් පාවිච්චි කරන්න පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. මොකද වාහන වල බැටරි වල ඇම්පියර් ගන්න වැඩි නිසා ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ ওই විදිහට තමයි මම අද වීඩියෝස් ටික අරන් ආවේ. ඉතින් මේ ඇම්ප්ලිෆයර් එකේ ප්‍රොඩක්ට් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. එතනින් ගිහලා ඔයගොල්ලන්ට අවශ්‍යයට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, යාළුවන්ට බලා ගන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ගිහින් එන්න සුබ දවසක්.